හායි යාළුවනේ, සුබ දවසක් ඔයාලා හැමෝටම. බලන්නකො මගේ මෙන්න මේ පෝතෝස් ප්ලාන්ට් ටික හැන්ගින් පොට්ස් වල දාලා තියෙන පෝතෝස් ප්ලාන්ට්ස් ඔයාලට පේනවා ඇති. ඉර එළියත් වැටිලා තියෙන්නේ. ඔන්න බලන්න ඒගොල්ලෝ ලස්සනට හැදිලා තියෙන හැටි. අද කියන්න යන්නේ පෝතෝස් ප්ලාන්ට්ස් ගැන නෙමෙයි යාළුවනේ ඇත්තටම. මේ පැල හිටවන්න ඕන හැන්ගින් පොට්ස් ගැන ඔයාලට දෙයක් කියන්නයි යන්නේ. පැල හිටවන්න නම් අපිට යාළුවනේ අනිවාර්යයෙන්ම මේ හැන්ගින් පොට්ස් ඕන වෙනවනේ. පෝතෝස් ඒ වගේම එපීෂියා වර්ග හිටවන්න. එතකොට බලන්න යාළුවනේ, මෙන්න මේ වගේ හැන්ගින් පොට් එකක්. ඒ කියන්නේ මේ පොට් එකයි මේ එල්ලන කොක්කයි මේ දෙකම රුපියල් 85ක මුදලට මං දෙනවා. ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. සුදු පහටයි කළු පාටයි දෙකෙම තියෙන්නේ. මේක මේ කොක්ක නෑ. කොක්කත් එක්ක 85යි මේ පොට්ස් දෙකම. ඔයාලගේ පැතිවල කොහොමද දන්නේ නෑ මේ පොට්ස් වල මිල ගණන්. අපේ නම් සාමාන්‍යයෙන් මේ වගේ මේ සුදු පාට එකක් 120යි, මේ කළු පාට එක 100යි වගේ තමා ඔය ප්ලාන්ට් නර්සරි වල ඒ වගේ ඔය පොට්ස් විකුණන කඩවල මිල ගණන් වෙන්නේ. මං ඉතින් මේ කලර්ස් දෙකෙන්ම මේ කොක්කත් එක්ක පොට් එක 85ට දෙනවා. කැමති යාළුවෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් තියන්න. මේවා යාළුවනේ මේ කොකු නැතුව මේ පොට් එකේ අපට ඕන නම් ඇන්තූරියම් වර්ග වෙන ප්ලාන්ට් ඇග්ලෝනිමා එව්වත් හිටවන්න පුළුවන්. මාත් එහෙම හිටවලා තියෙනවා. කොක්ක නැතුවත් දෙන්න පුළුවන්. කොක්ක නැතුව ගන්නවා නම් 75න් දෙන්නම් යාළුවනේ. කොක්ක නැතුව පොට් එක. කොක්කත් එක්ක 85යි. ඕන යාළුවෙක් ඉන්නවා නම් 071 14 72 239 කියන මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් තියන්න යාළුවනේ. ගොඩක් ස්තුතියි ඔයාලා ඔක්කොටම. සුබ දවසක්.